Welcome to Ipal channel. USA on hold. මේ විදිහටම වීඩියෝස් මම කීපයක් කරලා ඇති කොරෝනා කාලේ එතකොට එක එක ඉෂුස් එනකොට ඉතින් ග්ලෝබලි මොනවා හරි දෙයක් ඉෂුව එකක් වෙනකොට සාමාන්‍යයෙන් මේ වගේ වීඩියෝස් එනවා. ඒ කියන්නේ US වල ship කරන්න බෑ. ඒතොර මේ direct shipping විතර නෙමෙයි drop shipping ඔය ඔක්කොටමත් එක්ක. ඉතින් දැන් අපිට මේ මුහුණ දෙන්න තියෙන ඉෂුව එක මේ ඉමේජ් එක මේ දී ගහලා තියෙන ෆොටෝ එක අරන් තියෙන ෆොටෝ එක ගොඩක් ෂෙයා වෙනවා මේ මගේ ගෲප් එකේ තව තැන්වල ෂෙයා වෙනවා ඇති මම ගෲප් එකේ ෂෙයා වෙන ගොඩක් කටි අහලා තිබුණා මොකද්ද මේකට කරන්නේ දැන් මේකෙදි direct shipping හරි drop shipping හරි eBay selling කරන ටික පරණ කියන්නේ experience එක තියෙන කට්ටිය දන්නවා right මේකට මොකද්ද කළ යුත්තේ කියලා. හැබැයි මම දැක්කේ නෑ ඒකට බෙදාගෙන තියෙන information මොනවද කියලා. ඉතින් similarly කරන්න තියෙන බොහොම simple දේවල් ටිකක්. පළවෙනි කාරණේ තමයි මේකේ කියලා තියෙන්නේ USA විතරක් නෙමෙයි. හැබැයි USA තමයි අපි primary වැඩිපුර විකුණන country එක. ඉතින් මෙතන කියලා තියෙනවා ඇමරිකා එක්සත් ජනපදයේ නෙදර්ලන්තයේ සහ ඊශ්‍රායලයේ සඳහා වන ගුවන් තැපැල් අයිතම් බාර ගැනීම తాවකාලිකව නතර කරලා තියෙන්නේ. මේක මේ හැමදාටම නතර කිරීමක් නෙමෙයි. එතකොට කොරෝනා සමයේ කරනකොට දවස් 30ක් අපි handling time දාගත්තා. එතකොට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පළවෙනි කාරණේ තමයි right. sell වෙලා නැති sell වෙන්න තියෙන මේ හැම දෙයකටම shipping time එක වැඩි කරන්න 30 days දාන්න. right. එතකොට special description එකේ special මේකත් මේ remark එකක් දාන්න shipping date එක පොඩ්ඩක් වැඩි කරලා තියෙන්නේ කියලා. තියෙන issues නිසා කියලා fuel crisis කියලාම දාන්න මෙහෙමයි කියලා. එතකොට කවුරු හරි කෙනෙක් ඔයන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම එතකොට ඒක බලලා ගනි. ඒක නොබලක් ගන්න කෙනෙක්ට කෙලින්ම පෙන්නයි 30 days handling time එකක් දාලා තියෙනවා කියලා. ඒතර තව කෙනෙක්ට එන ප්‍රශ්නයක් තමයි right. දැන් විකිනිච්චේවට මොකද කරන්න බාර ගන්න. ඒගොල්ලන්ට message එකක් දාන්න friendly message එකක් මෙහෙම issue එකක් තියෙනවා රටේ පවතින මේකත් එක්ක අපේ fuel crisis එකක් තියෙන නිසා අපිට මේක දෙන්න බෑ. මේක තියලා තියෙන මේ දිනවල පවතින ඉන්ධන අර්බුදය හමුවේ තුර්කි ගුවන් සේවය ගුවන් ගමන් අත්හිටුව ඇති බැවින් විකල්ප ගුවන් ප්‍රවාහන ආයතනයක් හොයා ගන්න අතුරු පාසඳන් ගමනාන්තර රටවල් වෙත ගුවන් තැපැල් ප්‍රවාහනය නතර කරන ලෙස දන්නවා. ඒක නිසා යවන්නේ නැහැ. ඒතර ඒගොල්ලන්ට කියන්නේ right මේක temporarily මේකක් මේ දවස් ටික යනවා. ඒක නිසා මේ කරන්න තියෙනවා. ඔයාට මේකට මම මාකෑෂිප් දෙන්නද දීලා නැත්නම් මේක ඕපන් දාලා තියා ගන්නවද කොහොම හරි වේවා ඔයා කස්ටමර්ව රීච් කරන්න ඕන කස්ටමර්ට මේ සම්බන්ධව ඉන්ෆර්මේෂන් ටික දී යුතුයි මොකද කස්ටමර් මොන හරි වෙලාවක ගිහිල්ලා කේස් එකක් ඕපන් කරොත් මොන හරි කිව්වොත් ඔයාට කියන්න පුළුවන් රයිට් eBay එකටත් කියන්න පුළුවන් මේ ඉන්ෆර්මේෂන් ටික දීලා තියෙන්නේ කියලා ඒත් කස්ටමර් ඇග්‍රී වෙන්නේ නැත්නම් ඒකට එයාට කැන්සල් කරන්න කියන්න දැන් කෙනෙක් හිතනවා අයියෝ මගේ ඕඩේ කැන්සල් වෙනවා කියලා ඕඩේ කැන්සල් වෙලා රිෆන්ඩ් කරන එක හොඳයි මේ වගේ දේවල් නොකිය ඔයා ඒකට මුණ දෙනවට වඩා බොහොම සිම්පලි ඔයාට තියෙන්නේ රයිට් මේ ඉෂුව එකක් තියෙනවා කියලා කියන්න නැත්ත කියන්න ඔයාට මේ සේල් එක නැතුණා කියලා සේල් ගොඩක් නැති වෙන්නේ නැහැ හැබැයි ඉෂුව එකට ඇඩ්‍රස් කරන්න හරියාකාරව අපි ගොඩාක් හිතන්නේ රයිට් ආපු අයිටම් එක ආයි රිෆන්ඩ් එකක් දෙනකොට අපි නිකන් ඇඟින් ඇටයක් යනවා වගේ තමයි අපි හිතන්නේ එහෙම නෙමෙයි මේ රිෆන්ඩ් එකක් අනිවාර්යයෙන්ම රිෆන්ඩ් එකක් යන්න ඕන රිටර්න්ස් එන්න ඕන ඒක තමයි සෙලින් කියලා කියන්නේ එතකොට එක කෝණයකට වෙන්න එපා හැම වෙලෙම පොසිටිව්ලි හිතන්න කස්ටමර්ව දැනුවත් කරන්න ඒක තමයි ගොඩක්ම පහසු වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් ඉදිරියටත් වෙයි. මේ වගේ රටවල් වලට යවන්න නැති මේ ඉෂුස් ගොඩක් වෙයි. එතකොට හරියාකාරව eBay එක ඇතුලේ ඔයාට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවානේ. මේ ගොඩක් කියන පොඩි දේවල් ටිකක් තියෙන එකකින් ලොකු දෙයක් කරන්න පුළුවන්. පළවෙනි කාරණේ තමයි කලින් කිව්වා වගේ 30 days handling time දාගන්න. දැන් ගොඩක් කට්ටිය දන්නවා කොරෝනා කාලේ eBay එකම කිව්වා right මේක තවස් 30ක් දාගන්න handling time. ඒක drop shippers direct ship වල eBay seller කෙනෙක් නම් ඒගොල්ලෝම advice කරා right 30 days දාගන්න. ඊට අඩුවෙන් දාන්න යන්න බෑ මොකද මේ තියෙන issue එකක් නිසා කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් අර කලින් කිව්වා වගේ customers ලව reach කරන්න, approach කරන්න. ඊට පස්සේ description එකේ mention කරන්න. මේ හැමදේම තියෙනවා. මේවා temporary. ඉතින් ඒවට හරියට address නොකර ඔයාට ගිහිල්ලා ඔයාට කරන්න බෑ. ඔයාට මේ බලන් ඉන්න බෑ මේකට solution ලැබෙයි කියලා. අන්තිමට මේගොල්ලොත් කියලා තියෙන යනුව නැවත දැනුම් දෙන තුරු ඉහත ගමනාන්ත වෙත යවන සීලොම විදේශ ගුවන් තැපැල් අයිතම් බාර ගැනීම නවතර ලෙස සීලොම කවුළු නිලධාරීන් දැනුවත් කර තිබේ. ඉතින් ඔයා මොන මොහිතක නිකන් ගිහිල්ලා ආයි මේව කරන්න යන්න එපා. මොකද ඒක නේ ඉන්ෆර්මේෂන් එකක් දෙයි. ඉතින් ඉන්ෆර්මේෂන් එක ඩිරෙක්ට් ෂිපින් කරන කට්ටිය හොඳාකාරව බලාගෙනත් තියෙනවා. මොකද ඒගොල්ලෝ දන්නවා ඩේලි ඒ කියන්නේ දවස් දෛනිකව ඒගොල්ලෝ යනවා ඇති ෂිපින් දෙන්න. ෂිපින් මේව කරන්න කොහොමද කියලා. ඉතින් නැවතත් කියන්නේ ඉන්ෆෝම් කරන කස්ටමර් ඉන්ෆෝම් කළා යව දැනුවත් කරගත්තොත් ඔයාට බොහොම පහසුවෙන් ලබා ගන්න ඉන්ෆර්මේෂන් එක දෙන්න පුළුවන් මේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ගොඩක් කස්ටමර්ස්ලා මම හිතන්නේ 99%ම කස්ටමර්ස්ලා මේ වගේ දේවල්ට ඇග්‍රි වෙනවා.
මොකද තියෙන ක්‍රයිසිස් එක නිසා අනිවාර්යයෙන්ම ඇග්‍රි වෙනවා. ඇග්‍රි වෙලා ඒගොල්ලෝ දන්නවා මොකද ක්‍රයිසිස් එක කියන්නේ අපි ලංකාව විතරක් මිනිස්සු දන්න එකක් නෙමෙයි මුළු ලෝකෙම දන්නවා මොකද නිවුස් බලනවානේ. ඉතින් හරි කස්ටමර් නම් ඒගොල්ලෝ ඔල්රෙඩි ඉන්නවා. ඉතින් තව කෙනෙක් හෝ ඒවා ඔයාගෙන් දැන් ඔයාගෙන් මාසිකව ගන්න කෙනෙක් නම් සතිපතා ගන්න කෙනෙක් නම් සති දෙකකට සැරයක් ගන්න කස්ටමර්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ට ඉන් ඇඩ්වාන්ස් මැසේජ් එකක් යවන්න. රයිට් මෙන්න මේ කාලේ මට මේවා පර්චේස් කරනවා මට මේ කාලේ තමයි වන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මම මේක මේ shipping ටයිම් එක වැඩි කරනවා. මොකද නැත්තම් අර කාලයක් කරගෙන ආපු කෙනාට ඔය දැනුවත් නොකර නිකන් කරන්නම් වාල කරනවා නම් එයාට ඩිසපොයින්ට්මන්ට් එකක්. එයා ඕපන් ඔයා කේස් එක මේ අයිටම් එක බයි කරලා එයා දවස් 30කට එහාට ගියාට පස්සේ තමයි එයා දන්නවා රයිට් මේක ෂිප් කරන්න කියලා. ඉතින් ඒ පිළිපද දැනුවත් කරන්න. මොකද කස්ටමර්ස්ටව දැනුවත් කිරීමෙන් තමයි බිස්නස් එකක් ඉදිරියට යන්නේ. නැත්තම් කනාපාරවල් මේ වැදින එකෙන් නෙමෙයි කනා ෂොට්ස් වලින් මේ එන සේල්ස් වලින් නෙමෙයි බිස්නස් එකක් ඉදිරියට යන්නේ. ඔබට ගොඩනගෙන්නත් බෑ කනා ෂොට්ස් වලින්. ඔබ හරියටම අර කියන්නේ තක්කෙටම කියන්න හැකියාවක් තියෙනවා රයිට්. අද මට සේල්ස් මෙච්චර එනවා කියලා. ඒ කියන්නේ ඔයා බිස්නස් එක ගැන දන්නවා. රයිට්. එතනට එන්න අමාරුයි. ඉතින් ඒ වගේ හදාගත්ත දෙයක් මේ වගේ නැති වෙන්න යන්න දෙන්න එපා. මොකද ඒ කස්ටමර්ස්ට කතා කර යුතු නිසා. මේක තමයි හැම වෙලෙම මුලට දාගන්න. answers are always there for issues. issues ගොඩාක් තියෙනවනේ ඕන කාලයකට හැම වෙලෙටම issues එන්න පුළුවන්. ඒ issues නැත්තම් මේ වගේ business එකක් දුවන්නේ නැහැ. issues එන්න ඕන. එතකොට තමයි ඔයගොල්ලෝ දැනුවත් වෙන්නේ. ඉතින් මේ වගේ similar incidents කරන දැනුවත් කරලා තියෙනවා ඒ කාලෙට එනකොට channel එක ඇතුලේ. ඉතින් ඒව refer කරනවා නම් කෙනෙක්ට උත්තරේ already තියෙනවා. හැබැයි හැමදාම කියනවා වගේ මේකේ පරමාර්ථයයි මේකේ හැම වෙලේම මම ටාගට් කරන්නේ අලුතෙන් එකතු වෙන කට්ටියව. ඒගොල්ලන්ට තමයි අතදීමක් අවශ්‍ය වෙන්නේ. ඒගොල්ලන්ට තමයි ඉදිරියට යෑමට පුෂ් තල්ලු කරන්න ඕන. මොකද ඒගොල්ලෝ දන්නේ නැහැ. ඉතින් ඒ ඉන්න සිටුේෂන් එකේ මමත් හිටපු කෙනෙක්. මේකේ බහුතරයක් ඉන්නේ හිටපු කට්ටිය. ඉතින් මේ හැම කෙනෙක්ටම මේකේ ආරම්භයේදී අවශ්‍ය කරන තල්ලුව පුෂ් එක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ආරම්භ කරගෙන බය වෙන්න එපා. මේ වගේ දේවල් මේ පළවෙනි අවස්ථාව නෙමෙයි මේ අන්තිම අවස්ථාවක් නෙමෙයි ඕන තරම් කලින් වෙලක් තියෙනවා ඉදිරියටත් වෙයි. ඉතින් ඒවට හරියාකාරව මුහුණ දෙනවා නම් ගැටලුවක් නැහැ. මොකද අපි සෙලින් කරන බහණ්ඩයි සෙල් කරන මොනවාද දේවල් කියනවා වගේම මේ හැම දෙයකටම ප්‍රශ්න වලට උත්තර අනිවාර්යෙන් අපි හොයාගත යුතුයි. ඉතින් ඒක එක තැනකට කෝණ වෙලා ඉන්න පිරිසක් ඉන්නවා කමියුනිටි එකක් ඉන්නේ. කමියුනිටි එකේ එහෙම ඉන්න අවශ්‍ය නැහැ. channel එක ඇතුළේ විස්තර තියෙනවා. channel එක ඇතුළේ information තියෙනවා. ගිහිල්ලා හරියාකාරව හොයා ගන්නවා නම් මම හිතන්නේ ඔයගේ කාලෙත් ඉතුරු කරන ප්‍රශ්න වල උත්තරත් හොයාගන්න පුළුවන්. රයිට්. හිතනවා මේ දෙකෙන් උත්තරයක් ලැබෙන්නේ නැති කියලා. අවශ්‍ය කරන පොයින්ට්ස් තුනකුත් මම කිව්වා. ඒ පොයින්ට්ස් තුන හරියට කරගන්න දවස් 30ක් දාන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරන්න පුළුවන්. කස්ටමර්ස්ට කතා කරන්න පුළුවන්. ওই තුන හරියට කරගන්නවා නම් කිසිම ගැටලුවක් නැතුව සෙලින් කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. Right, thank you for watching. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපි සිත් channel කී පැල්හා මේකත් subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන අපිට ජයන් ජය. And all the very best. Bring Modern Sri Lanka. Happy selling.